හරි අයෝවන් මම හිතන්නේ දැන් මාව හොඳට ඇහෙනවා ඇති සහ මාව හොඳට පේනවත් ඇති පුතේ ටක් ගාලා නැවත පණිවිඩයක් දාන්න මැසේජ් එකක් දාන්න මාව හොඳට ඇහෙනවද මාව හොඳට පේනවද කියන පන්තියේ වැඩ ටික පටන් ගන්න කලින් හරිද right දැන් අද අපි 2027 ඉල්ලුම සහ ඉල්ලුම් නම්‍යතාවය කියන නිබන්ධනය තමයි සාකච්ඡා කරන්න පටන් ගන්නෙ. අද ඉඳලා හැම සමුදාවකම 7 ඉඳලා 9 මාර වෙනකම් මම ඔයාගේ තියරි පන්තියේ වැඩ ටික කරගෙන යනවා. ඒ වගේම ඔයාට දැන් මම තව ටියුට් දෙකක් එවලා තියෙනවා. ඒ තමයි මේ MCQ ස්ටඩි පැක් නිබන්ධනය සහ රචනා ස්ටඩි පැක් නිබන්ධනය. එතකොට රචනා ප්‍රශ්න ටියුට් එක පුතා අපි සාකච්ඡා කරන්න පටන් අරගෙන තියෙනවා. පළවෙනි පාඩමට අදාළව රචනා ප්‍රශ්න ටියුට් එක අපි පටන් අරගෙන තියෙන්නේ. පාඩම් වැඩ කටයුතු පටන් අරන් තියෙන්නේ. පන්තිය තියෙන දවස් තමයි ඒ පන්තිය සිකුරාදා රාත්‍රියේ 7 ඉඳලා 9 වෙනකම් ප්‍රශ්න සාකච්ඡා කිරීමේ පන්තිය පටන් ගන්න තියෙනවා. ඒකේ පළවෙනි දවසේ කී සතියේ තිබ්බා. ඒක රෙකෝඩින් එක මම ඔයාලට ලැබෙන්න සලස්වනවා. ඒවා කම්ප්ලීට් කරගෙන පන්තියට එන්න. right බලන්න අද අපි දෙවනි ඒකකය තමයි පටන් ගන්න. ඒ තමයි ඉල්ලුම සහ සැපයුම කියන මාතෘකාව. ඒකේ ඉල්ලුම සහ ඉල්ලුම් නම්‍යතාවය කියන කොටස තමයි අපි සාකච්ඡා කරන්න පටන් ගන්න හදන්නේ. right බලන්න අපි පළවෙනියෙන්ම පටන් ගමු. පුතා මේ වෙළඳපළක් කියන්නේ කවුද? වෙළඳපළක් කියන්නේ කවුද? වෙළඳපළ කියන්නේ කවුද? ආගනේ. දරුවනේ වෙළඳපළක් කියලා කියන්නේ වෙළඳපළ කියලා කියන්නේ. හරි. ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර උවමාරු සම්බන්ධතාවය. ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර උවමාරු සම්බන්ධතාවයක් ඇතිවන ඕනෑම තත්වයකට අපි කියනවා වෙළඳපළක් කියලා. වෙළඳපළක් කියලා කියන්නේ ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර උවමාරු සම්බන්ධතාවය ඇතිවන ඕනෑම තත්වයකට අපි කියනවා වෙළඳපළක් කියලා. හරි. මොකද වෙළඳපළක් කියලා කියන්නේ? ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර උවමාරු සම්බන්ධතාවයක් ඇතිවන ඕනෑම තත්වයකට අපි කියනවා වෙළඳපළක් කියලා. පැහැදිලි නේද? එතකොට මේ ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් දරුවෝ මෙයා දැන් ඔයා දන්නවා වෙළඳපළ ගත්තට පස්සේ ප්‍රාදේශීය මට්ටමේ වෙළඳපළක්. ඔයාලා ගත්තොත් නේද? ඔයා ජීවත් වෙන ප්‍රදේශය තුල සතිපලක් තියෙන්න පුළුවන්. කඩවීදියක් තියෙන්න පුළුවන්. වෙළඳපළක්. ඒ වගේම ජාතික මට්ටමේ වෙළඳපළක් තියෙන්න පුළුවන්. අපි ගත්තොත් සහල් වෙළඳපළ. සහල් වෙළඳපළ ජාතික මට්ටමේ වෙළඳපළ. ඒ වගේම වෙළඳපළක් තියෙන්න පුළුවන් ජාත්‍යන්තර මට්ටමේ. උදාහරණයක් ගත්තොත් කනිජ තෙල් වෙළඳපළ. ජාත්‍යන්තර මට්ටම. ආයෙනම් මේ අහන්න. වෙළඳපළ ඒ එක්කෝ ප්‍රාදේශීය පැති වෙනවා. එහෙම නැත්නම් අපි දන්න ජාතික මට්ටමේ වෙළඳපළ වර්ගය. ඒ වගේම අපි දන්න දරුවනේ අපි දන්න ජාත්‍යන්තර මට්ටමේ වෙළඳපළ වල තියෙනවා. එහෙනම් මේ අහන්න. වෙළඳපළක් කියන්නේ මොකක්ද? ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර උවමාරු සම්බන්ධතාවයක් ඇතිවෙන ඕනෑම තත්වයකට අපි කියනවා වෙළඳපළක් කියලා. මොකද වෙළඳපළක් කියන්නේ? ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර උවමාරු සම්බන්ධතාවය
ඇතිවන ඕනෑම තත්වයකට අපිට පොලි වෙළඳපළක් කියලා කියන්න පුළුවන්. මේ වෙළඳපළ ප්‍රාදේශීයව ඇති වෙන්නත් පුළුවන්. ජාතික මට්ටමේ ඇති වෙන්නත් පුළුවන්. ජාත්‍යන්තර මට්ටමේ ඇති වෙන්නත් පුළුවන්. තේරුණා නේද? හරි. එන්න නෝට් එකට. වෙළඳපළ මාකට් කියන වචනේ නේද? භාණ්ඩයක සේවාවක හෝ සාධක මිල සහ ප්‍රමාණය තීරණය කිරීම සඳහා විකුණුම්කරුවන් සහ ගැනුම්කරුවන් අතර අදහස් වමාරු කරගන්නා ආයතනික ව්‍යුහයට අපි කියනවා මොකක්ද? වෙළඳපළක් කියලා. අන්ඩර්ලයින් කරන්න සමස්ත වාක්‍යය. අන්ඩර්ලයින් කරන්න පුතා සමස්ත වාක්‍යය. හරි? රයිට්. බලන්න අපිට අර පොදු නිර්වචනයත් අපි ලියාගමුද උතන? පොදුවේ නිර්වචනයත් අපි ලියාගමුද? ලියන්න පොදු නිර්වචනය. එතරම් ලියන්න. ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර හුවමාරු සම්බන්ධතාවයක් ඇතිවන ඕනෑම තත්වයක් වෙළඳපළක් ලෙස හඳුන්වයි. හරි දැන් මේ බලන්න. වෙළඳපළ විශාලත්වය සංවිධාන රටාවන් සහ ක්‍රියාපිළිවෙල එකිනෙකට වෙනස් විය හැකියි. බලන්න. සීමිත භූමි ප්‍රදේශයක් තුල සීමා වූ වෙළඳපළ මම කියන්නේ. සීමිත භූමි ප්‍රදේශයක් ප්‍රාදේශීය ඇතිවන වෙළඳපළ තත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ උදාහරණයක් විදිහට ගත්තොත් ප්‍රාදේශීය වෙළඳපළ සතිපල කටවීතිය නේද මේ වගේ දේවල්. ඒ වගේම මුළු රටටම පොදු වෙළඳපළක් ඇති වෙනවා. අපි අර දන්න ජාතික මට්ටමේ වෙළඳපළ සහල් වෙළඳපළ වගේ දේවල්. පැහැදිලිද? ජාතික මට්ටමේ වෙළඳපළ. ඒ වගේම දේශ සීමා වලින් පිටත විදේශ රටවල් එක්ක කණුදෙනු කරන වෙළඳපළක් ඇති වෙන්නත් පුළුවන්. මොනවා වගේද? ගෝලීය වෙළඳපළ තත්ත්වය. ගෝලීය ලෝක මට්ටමේ තත්ත්වය. ඒව ළමයි ගෝලීය වෙළඳපළ. අන්න බලන්න උදාහරණයක් ಖನಿಜ තෙල් වෙළඳපළ වගේ. රයිට්. බලන්න කිසියම් නිශ්චිත ස්ථානයක ස්ථානගත වී තිබීමට හෝ හුවමාරුවට අදාළ ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් එකිනෙකට මුණ ගැසීම. උදේ මේ වෙළඳපළකට ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් එකිනෙකට සම්බන්ධ වෙන්න ඕනි නෑ. උදාහරණයක් ගත්තොත් ඔයා eBay එකෙන් මොනවා හරි ගෙන්වනවා වෙන. එහෙම නැත්නම් නේද? දරාස් එකෙන් මොනවා හරි ගෙන්වනවා වෙන. අන්න බලන්න. දැන් මේ බලන්න මේ ඔයා සහ මම අපි ඔන්ලයින් ක්ලාස් එකක හම්බුනේ. ඔබ ගැනුම්කරු මම විකුණුම්කරු. එතකොට මේ ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් එකිනෙකට මුණ ගැසීම අත්‍යවශ්‍ය කරුණක් නෙවෙයි. ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් එකිනෙකට මුණ ගැසීම ෆිසිකලි සම්බන්ධ වෙන එක. ෆිසිකලි සම්බන්ධ වෙන එක අත්‍යවශ්‍ය කරුණක් නෙවෙයි. තේරුණානේ? ඔව්. එහෙනම් අපි අතර තියෙන්න ඕනේ මනා සංනිවේදනයක් තියෙනවා නම් ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් මුණ නොගැසුණා. භෞතිකව මුණ නොගැසුණා අන්න ඇති වෙනවා මොකක්ද? අන්න ඇති වෙනවා අපි දන්න වෙළඳපළ ඇති වෙනවා. උදාහරණ තේරුණානේ? අන්න ඇති වෙනවා දරුවනේ වෙළඳපළ. රයිට්? බලන්න.
ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් එකිනෙකට මුණ ගැසීම වෙළඳපළක් සඳහා අවශ්‍ය නොවේ. වෙළඳපළක් සඳහා අවශ්‍ය වන්නේ ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන්ගේ මොකද අදහස් කාර්යක්ෂම ලෙස සංනිවේදනය කරන සම්බන්ධීකරණ යාන්ත්‍රණය. ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් එකිනෙකට මුණ ගැසීම අත්‍යවශ්‍ය නැහැ. නමුත් සංනිවේදනය මනා සංනිවේදනයක් ඉතාමත් වැදගත්. පැහැදිලි නේද? රයිට් විනාඩියක් දෙන්නම් බලන්න හරිද කියලා බලන්න පාඩම් කරන්න. හරිනම් පොඩි මැසේජ් එකක් දාන්න පොඩි මෙන්න මේ වගේ මැසේජ් එකක් දාන්න ඉක්මන් කරමු. හරි නේද? හරිනේ. ඊට පස්සේ අපි සාකච්ඡා කරනවා මේ වෙළඳපළ සංකල්ප. හරිද? වෙළඳපළ සංකල්ප ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි. වෙළඳපළ සංකල්ප වෙළඳපළ කියන සංකල්පය අපි ප්‍රධාන කොටස් දෙකකට වෙන් කරනවා. එකක් තමයි භාණ්ඩ හා සේවා වෙළඳපළ. භාණ්ඩ හා සේවා වෙළඳපළ. එකක් තමයි භාණ්ඩ හා සේවා වෙළඳපළ. අනිත් කෙනා තමයි නිෂ්පාදන සාධක සේවා වෙළඳපළ. මොන වෙළඳපළද? සාධක සේවා වෙළඳපළ. නිෂ්පාදන සාධක සේවා වෙළඳපළ. සාධක සේවා වෙළඳපළ. සාධක සේවා වෙළඳපළ. එහෙනම් වෙළඳපළ වල කොටස් දෙකයි මොනවද? අංක 1 භාණ්ඩ හා සේවා වෙළඳපළ. දෙවෙනි කෙනා කවුද? සාධක සේවා වෙළඳපළ. හරි. දැන් අපි කතා කරමු කවුද මේ භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ? ළමයි. කවුද භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ? හරි. කවුද භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ? එහෙනම් පුතේ භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ භාණ්ඩ හා සේවා සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත භාණ්ඩයක මිල හා ප්‍රමාණය තීරණය කරන වෙළඳපළට අපි කියනවා භාණ්ඩ හා සේවා වෙළඳපළ. අහන්න මොකක්ද භාණ්ඩ හා සේවා වෙළඳපළ කියන්නේ? භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ. හරි. භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ වෙළඳපළ තුල භාණ්ඩයකට හෝ සේවාවකට තියෙන ඉල්ලුම හා සැපයුම මත භාණ්ඩයකට හෝ සේවාවකට පවතින ඉල්ලුම හා සැපයුම මත නේද? මෙයා මිල මෙයා ප්‍රමාණය හරි ඉල්ලුම සහ සැපයුම මත භාණ්ඩයක මිල හා ප්‍රමාණය තීරණය වෙළඳපළට අපි කියනවා භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා. උදා මේ හොඳට අහගන්න. මොකක්ද භාණ්ඩ හා සේවා වෙළඳපළ කියන්නේ? භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ භාණ්ඩ හා සේවා සඳහා වන ඉල්ලුම. ඔය ඩිමාන්ඩ් කියලා මම නම් කරේ ඉල්ලුමක්. මේ ඉන්නේ සැපයුමක්. තේරුණා? භාණ්ඩ හා සේවා සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත භාණ්ඩයක හෝ සේවාවක මිල හා ප්‍රමාණය තීරණය වෙළඳපළට අපි කියනවා භාණ්ඩ හා සේවා වෙළඳපළ. එහෙම නැත්නම් මෙහෙම කියන්න පුළුවන්. ඒ තමයි භාණ්ඩ සඳහා නැත්නම් වෙළඳපළ තුල භාණ්ඩ හා සේවා ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර හුවමාරු සම්බන්ධයක් ඇතිවන ඕනෑම තත්වයකට
අපිට කියන්න පුළුවන් භාණ්ඩ හා සේවා වෙළඳපළ අපව ගන්න. මොකක්ද භාණ්ඩ හා සේවා වෙළඳපළ කියන්නේ? පුතේ භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ වෙළඳපළ තුන භාණ්ඩ හා සේවා සඳහා ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර හුවමාරු සම්බන්ධයක් ඇතිවන ඕනෑම තත්වයකට අපි කියනවා මොන වෙළඳපළ කියලාද? භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා. එහෙම නැත්නම් මොකක්ද? භාණ්ඩ හා සේවා සඳහා ඉල්ලුම හා සැපයීම මත මිල හා ප්‍රමාණ තීරණය කරන වෙළඳපළට අපි කියනවා මොන වෙළඳපළ කියලාද? භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා. මොන වෙළඳපළ දරුවනේ? භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියනවා. එතකොට හොඳට අහගන්න. මේ භාණ්ඩ හා සේවා වෙළඳපළේ කවුද ගැනුම්කරුවා? ළමයි. කවුද භාණ්ඩ හා සේවා මිලදී ගන්නේ? භාණ්ඩ හා සේවා වෙළඳපළේ කවුද ගැනුම්කරුවා? කවුද ගැනුම්කරුවා? ගැනුම්කරුවන් වන්නේ ඔබ සහ මම කුටුම්බ. භාණ්ඩ හා සේවා වෙළඳපළේ ගැනුම්කරුවන් වෙන්නේ කුටුම්බංශ. කුටුම්බංශ. පවුල නේද? කුටුම්බංශ. ඒ වගේම මේ භාණ්ඩ හා සේවා වෙළඳපළේ කවුද භාණ්ඩ හා සේවා වෙළඳපළට ඉදිරිපත් කරන්නේ? භාණ්ඩ හා සේවා වෙළඳපළට ඉදිරිපත් කරන්නේ ව්‍යාපාරාංශය. ව්‍යාපාර. එහෙනම් භාණ්ඩ හා සේවා වෙළඳපළේ විකුණුම්කරුවන් වෙන්නේ. විකුණුම්කරුවන් වන්නේ කවුද? ව්‍යාපාරාංශ. ව්‍යාපාරාංශ. තේරුම් ගන්න. එතකොට මේ භාණ්ඩ හා සේවා වෙළඳපළේ ගැනුම්කරුවන් කවුද? ගෙදර ඉන්න ගම මතක් කරන්න. කුටුම්බාංශය. කවුද භාණ්ඩ හා සේවා වෙළඳපළේ විකුණුම්කරුවන් වන්නේ? ව්‍යාපාරාංශය. තේරුණානේ? හරි. ආගන්න. තමයි. මොකක්ද භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ? භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා කියන්නේ භාණ්ඩ හා සේවා ඉල්ලුම හා සැපයුම මත භාණ්ඩ හා සේවාවන් වල මිල හා ප්‍රමාණ තීරණය කරන වෙළඳපළට පුතේ අපි කියනවා මොන වෙළඳපළ කියලාද? භාණ්ඩ හා සේවා වෙළඳපළ. මේ භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල හරි විකුණුම්කරුවන් කියන්නේ නේද? භාණ්ඩ හා සේවා අලෙවි කරන්නේ ව්‍යාපාරාංශය. කවුද භාණ්ඩ හා සේවා ගැනුම්කරුවන් වන්නේ? ගැනුම්කරුවන් වන්නේ කුටුම්බාංශය. මම හිතන්නේ ඒ කාරණාව දැන් ඔයාලට පැහැදිලි. රයිට්. ඒ වගේම තව පොඩි දෙයක්. මේ භාණ්ඩ හා සේවා වෙළඳපළේ අපි භාණ්ඩ හා සේවා මිලදී ගන්නේ. ඇයි භාණ්ඩ හා සේවා මිලදී ගන්න? ඒ උදාහරණයක්. මම පාන් රාත්තලක් මිලදී ගන්නේ ඇයි? පාරිභෝජන. නේ? භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල පාන් රාත්තලක් ගන්න පාරිභෝජනය කරා. ඒක තමයි ඇත්ත කතාව. ඔයා ඇඳුමක් ගන්න පාරිභෝජනය කරා. ඔයා බනිස් ගෙඩියක් ගන්න පාරිභෝජනය කරා. ඔයා නේද? භාණ්ඩයක් හෝ සේවාවක් ගන්න අවසාන පාරිභෝජනය සඳහා. මොන පාරිභෝජනයද දරුවනේ? අවසාන පාරිභෝජනය සඳහා. අවසාන පාරිභෝජනය සඳහා. මේ අවසාන පාරිභෝජනය සඳහා. පාරිභෝජනය සඳහා. එහෙමනම් අපි ඉගෙන ගන්න දේ තමයි භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල භාණ්ඩ හෝ සේවාවන් මිලදී ගන්නේ අවසාන පාරිභෝජනය සඳහා නම් උදා මේ භාණ්ඩ හා සේවා වෙළඳපළේ පවතින ඉල්ලුමට අපි කියනවා ඍජු ඉල්ලුමක්. මොන ඉල්ලුමක්ද? ඍජු ඉල්ලුමක් කියලා කියනවා. මේ පවතින ඉල්ලුමට අපි කියනවා ඍජු ඉල්ලුමක් කියලා. ඍජු ඉල්ලුමක් කියලා කියනවා. ඍජු ඉල්ලුමක් කියලා. පැහැදිලි නේද? මොන ඉල්ලුමක් කියලා කියන්නේ? ඍජු ඉල්ලුමක්. ඇයි ඍජු ඉල්ලුමක් කියන්නේ? අවසාන පාරිභෝජනයේ අරමුණින් භාණ්ඩ හෝ සේවාවන් ගන්නවා නම් අපි යාට කියනවා ඍජු ඉල්ලුමක් පවතින්නේ කියලා.
පැහැදිලි නේද? භාණ්ඩ හා සේවා මිලදී ගන්න අවසාන පාරිභෝජනයේ අරමුණ. අවසාන පාරිභෝජනයේ අරමුණ නම් මිලදී ගන්නේ අපි යාට කියනවා මොන ඉල්ලුමක් කියලාද? ඍජු ඉල්ලුමක් කියලා. ආපහු අහගන්න. මොකක්ද මේ භාණ්ඩ හා සේවා වෙළඳපොළ කියන්නේ? භාණ්ඩ හා සේවා සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත භාණ්ඩ හා සේවාවන්ගේ මිල හා ප්‍රමාණය තීරණය කරන වෙළඳපළට අපි කියනවා භාණ්ඩ හා සේවා වෙළඳපළ කියලා. පැහැදිලි නේද? right? එන්න දැන් නෝට් එකට. නෝට් එකට එන්න. භාණ්ඩ හා සේවා සඳහා පවතින ඉල්ලුම හා සැපයුම අනුව භාණ්ඩ හා සේවාවල මිල හා ප්‍රමාණ තීරණය වන වෙළඳපළ භාණ්ඩ හා සේවා වෙළඳපළ ලෙස හඳුන්වනවා. අන්ලයින් කරන්න සමස්ත වාක්‍යය. සමස්ත වාක්‍යම අන්ලයින් කරන්න. හරිද? මම හිතන්නේ හරි. බලන්න භාණ්ඩ හා සේවා වෙළඳපළේ ගැනුම්කරුවන් වන්නේ කුටුම්බංශය. අන්ලයින් කරන්න ගැනුම්කරුවන් කුටුම්බංශය. ගැනුම්කරුවන් කුටුම්බංශය. විකුණුම්කරුවන් වන්නේ ව්‍යාපාරාංශය. අන්ලයින් කරන්න විකුණුම්කරුවන් වන්නේ ව්‍යාපාරාංශය. හොඳයි. එතෙන්ටම ලියන්න මෙන්න මෙහෙම. භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල භාණ්ඩ හා සේවාවන් භාණ්ඩ හා සේවාවන් මිලදී ගන්නේ අවසාන පාරිභෝජනයේ අරමුණිනි. අවසාන පාරිභෝජනයේ අරමුණිනි. අවසාන පාරිභෝජනයේ අරමුණිනි. එම නිසා භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල එම නිසා භාණ්ඩ හා සේවා වෙළඳපළ තුල පවතින ඉල්ලුම ඍජු ඉල්ලුමකි. පවතින ඉල්ලුම ඍජු ඉල්ලුමකි. හරිද පුතා? right. බලන්න මේ ටික කියවන්න එකපාරක්. එහෙමනම් මැසේජ් එකකුත් දාන්න ඉවර නම් හරිද? right. ඊළඟට සාධක සේවා වෙළඳපළ. සාධක සේවා වෙළඳපළ. කවුද මේ සාධක සේවා වෙළඳපළ? නැත්නම් අපි අරගෙන කියනවා මේ නිෂ්පාදන සම්පත් වෙළඳපළ කියලා. හරිද? සාධක සේවා වෙළඳපළ කියන්නේ කවුද? ආගන්න. ළමයි සාධක සේවා වෙළඳපළ කියලා කියන්නේ සාධක සේවා වෙළඳපළ කියලා කියන්නේ හරිද? සාධක සේවා වෙළඳපළ කියන්නේ මෙන්න මේවා. ආගන්න. නිෂ්පාදන සාධක සේවා
සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත නිෂ්පාදන සාධක කිව්වා මොනවද? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය නේද? භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායක. එතකොට සාධක සේවා සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත පුතේ මේ සාධක කවුද මිලදී ගන්නේ? කවුද සාධක ගන්නේ? දරුවනේ සාධක මිලදී ගන්නේ ව්‍යාපාර. ඇයි? භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්නනේ සාධක සේවා මිලදී ගන්නෙ නේ. භාණ්ඩ හා සේවා නිපදවන්න තමයි නිෂ්පාදන සම්පත් මිලදී ගන්නේ. එතකොට මේ සාධක සේවා ඉල්ලුම් කරන්නේ ව්‍යාපාර. කවුද සාධක සේවා සපයන්නේ? අපි. කවුද අපි? කුටුම්බංශ. සාධක සේවා සපයන්නේ අපි. ඊතර තාත්තා තමයි නේද ජොබ් එකක් කරලා. ඒ කියන්නේ ශ්‍රමය සපයලා වැටුප් උපයන. එයා ළඟ ප්‍රාග්ධනය තියෙනවනේ ප්‍රාග්ධනය සපයන. ව්‍යවසායකත්වයේ තියෙනවනේ ව්‍යවසායකත්වයේ සපයන. තේරුණා? ඊට පස්සේ භූමිය තියෙනවනේ භූමිය සපයන. ඒ සාධකවල අයිතිය කාටද තියෙන්නේ? සාධකවල අයිතිය තියෙන්නේ කුටුම්බයට. අපිට. සාධක ඉල්ලන්නේ ව්‍යාපාරාංශය. එනම් අහගන්න. සාධක සේවා වෙළඳපළ කියලා කියන්නේ සාධක සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත සාධක සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත සාධකවල මිල හා ප්‍රමාණය තීරණය කරන වෙළඳපළට අපි කියනවා සාධක සේවා වෙළඳපළ කියලා. තාම සරලයි. සාධක සේවා වෙළඳපළ කියන්නේ කවුද? උදේ සාධක සේවා වෙළඳපළ කියලා කියන්නේ සාධක සඳහා පවතින මිල හා ප්‍රමාණය මත නැත්නම් සමහරවිට ඉල්ලුම හා සැපයුම මත සාධකයන්ගේ මිල හා ප්‍රමාණය තීරණය කරන වෙළඳපළට අපි කියනවා සාධක සේවා වෙළඳපළ කියලා. එහෙම නැත්නම් සරල දහස මම කියන්නේ සාධක සඳහා පවතින නේද? සාධක වෙළඳපළ තුල ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර හුවමාරු සම්බන්ධය ඇතිවන ඕනෑම තත්වයකට අපි කියනවා සාධක වෙළඳපළ කියලා. මොකක්ද? සාධක වෙළඳපළ තුල ගැනුම්කරුවන් සහ විකුණුම්කරුවන් අතර හුවමාරු සම්බන්ධයක් ඇතිවන ඕනෑම තත්වයකට අපි කියනවා මොකක් කියලාද? නිෂ්පාදන සාධක වෙළඳපළ කියලා. ඒ වලට අපි අර නිර්වචනයට අග්ගාලා බලමු. නිෂ්පාදන සාධක සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත නෙමෙයි. මෙයා තමයි සාධක මිල. සාධක මිල. මෙයා ප්‍රමාණය. නේද? මෙයා තමයි ඉල්ලුම. මෙයා සැපයුම. මේ සාධක සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත මිල හා ප්‍රමාණය තීරණය වන වෙළඳපළට අපි කියනවා මොන වෙළඳපළ කියලාද? සාධක සේවා වෙළඳපළ කියලා. මොන වෙළඳපළද? සාධක සේවා වෙළඳපළ. දැන් අහගන්න. මේ සාධක සේවා වෙළඳපළේ කවුද ගැනුම්කරුවා? කවුද ගැනුම්කරුවා? සාධක සේවා වෙළඳපළේ ගැනුම්කරුවන් වන්නේ කවුද? ව්‍යාපාරාංශය. ව්‍යාපාරාංශය තමයි සාධක මිලදී ගන්න. ව්‍යාපාරාංශ. ව්‍යාපාරාංශ. එතකොට කවුද සාධක විකුණුම්කරුවා? සාධක විකුණුම්කරුවන් වන්නේ කුටුම්බාංශය. සාධක විකුණුම්කරුවන් වන්නේ කුටුම්බාංශය. කුටුම්බාංශය. සාධක විකුණුම්කරුවන් වන්නේ කවුද? කුටුම්බාංශය. එතකොට සාධක ගැනුම්කරුවන් වන්නේ ව්‍යාපාරාංශය. සාධක විකුණුම්කරුවන් වන්නේ කවුද? කුටුම්බාංශය. තේරුණානේ? දැන් ඒ වගේම මේ සාධක සේවා වෙළඳපළ තුල හොඳට තේරුම් ගන්න. සාධක සේවා වෙළඳපළ තුල සාධක සේවා මිලදී ගන්න. නේද? මොන පරමාර්ථයෙන්? භාණ්ඩ හා සේවා නිපදවන්න. සාධක සේවා මිලදී ගන්නේ භාණ්ඩ හා සේවා
නිපදවන්න. ඒ කියන්නේ භාණ්ඩ හා සේවා මත රැඳුණු ඉල්ලුමක් තමයි සාධක සේවාවලට තියෙන්නේ. භාණ්ඩ හා සේවා මත රැඳුණු ඉල්ලුමක් තමයි සාධක සේවාවලට තියෙන්නේ. ඒ කියන්නේ පුතා දෙයක් මත රැඳුණු තවත් දෙයක ඉල්ලුමක්. දෙයක් මත රැඳුණු තවත් දෙයක ඉල්ලුමක්. නේද? දෙයක් මත කියන්නේ භාණ්ඩ හා සේවා මත රැඳුණු ඉල්ලුමක් තමයි සාධකවලට තියෙන්නේ. එහෙමනම් මේ පවතින ඉල්ලුමට අපි කියනවා. මේ පවතින ඉල්ලුමට අපි කියනවා වක්‍ර ඉල්ලුමක්. මොන ඉල්ලුමක්ද? ගෙදර ඉන්න ගමන් කියන්න වක්‍ර ඉල්ලුමක්. නැත්තම් අපි කියනවා යාට ව්‍යුත්පන්න ඉල්ලුමක්. එහෙනම් අගන් මේ සාධක සේවා සඳහා පවතින ඉල්ලුමට අපි කියනවා වක්‍ර ඉල්ලුමක්. මොන ඉල්ලුමක්ද කියන්නේ? වක්‍ර ඉල්ලුමක්. නැත්තම් අපි යාට කියනවා ව්‍යුත්පන්න ඉල්ලුමක්. ව්‍යුත්පන්න ඉල්ලුමක් කියලා කියනවා. ව්‍යුත්පන්න ඉල්ලුමක් කියලා කියනවා. වක්‍ර ඉල්ලුමක් නැත්තම් ව්‍යුත්පන්න ඉල්ලුමක් කියලා කියනවා. තේරුණා නේද? තේරුණා නේද? ඔව්. කවුද සාධක සේවා වෙළඳපොළ නැවත අපි කතා කරමු. මොකක්ද සාධක වෙළඳපොළ කියලා කියන්නේ? සාධක සඳහා පවතින ඉල්ලුම හා සැපයුම මත සාධකවල මිල හා ප්‍රමාණය තීරණය කරනවා. මෙන්න මේ වෙළඳපොළට අපි කියනවා සාධක සේවා වෙළඳපොළ කියලා. පුතේ මෙන්න මේ වෙළඳපොළට අපි කියනවා සාධක සේවා වෙළඳපොළ කියලා. එතකොට මේ සාධක සේවා වෙළඳපොළ තුල තවත් නිර්වචනයක් මම ගොඩ නැගුවා. මොකක්ද? සාධක සේවා වෙළඳපොළ තුල සාධක ගැනුම්කරුවන් සහ සාධක විකුණුම්කරුවන් අතර හුවමාරු සම්බන්ධතාවයක් ඇතිවන ඕනෑම තත්වයකට අපි කියනවා සාධක සේවා වෙළඳපොළ. සාධක ගැනුම්කරුවන් කවුද? ව්‍යාපාරාංශයනේ. සාධක විකුණුම්කරුවන් කවුද? කුටුම්බාංශ. පැහැදිලි නේද? ඔව්. සාධක මිලදී ගන්නේ සාධක මිලදී ගන්නේ භාණ්ඩ හා සේවා නිපදවන්න. සාධක මිලදී ගන්නේ භාණ්ඩ හා සේවා නිපදවන්න. එහෙනම් හොඳට මතක තියාගන්න ඕනේ මේ පවතින ඉල්ලුමට අපි කියනවා වක්‍ර ඉල්ලුමක්. මොන ඉල්ලුමක්ද? වක්‍ර ඉල්ලුමක්. නැත්නම් අපි අර කියනවා ව්‍යුත්පන්න ඉල්ලුමක්. වක්‍ර ඉල්ලුමක් නැත්නම් අපි අර කියනවා මොන ඉල්ලුමක්ද? ව්‍යුත්පන්න ඉල්ලුමක් කියලා කියනවා. හොඳයි. දැන් මේ ගෙදරදී මේ දේවල් නැවත පාඩම් කරා. නැවත බලන්න. දැන් අද ක්ලාස් එක ඉවරුනහම 8:00ට ඔයාට කරන්න තියෙන එක වැඩක් තමයි. ඔයා කරපු වැඩ ටික මට ෆොටෝස් දාලා නේද එවන්න. ඒතකොට මම දන්නවා ඔයා මේ ටික ගෙදරදී ඉවර කරගෙන කියලා. හරිද? අනිවාර්යෙන් පන්ති ඉවර කරපු ගමන් අපි නේද ඒ දේවල් ටික ෆොටෝස් දාලා එවන්න. මම දන්නවා එතකොට ඔයා පන්තියේ වැඩ ටික ඔන්ලයින් පන්තියේ වැඩ ටික ඉවර කරලා තියෙනවා කියලා. මොකද ඔන්ලයින් පන්තික මම ඔයත් එක්ක ෆිසිකලි සම්බන්ධ වෙන්නේ නැහැ. ෆිසිකලි සම්බන්ධ වෙන්නේ මෙහෙම මේ මංගත ක්‍රමයටනේ අපි වැඩේ යන්නේ ලස්සනට. හරි? අනිවාර්යෙන් මේ දේ කරන්න. හරි? හැමදාම මේ පුරුද්ද තියාගන්න. බලන්න. සාධක වෙළඳපොළ සහ අපි අලුත් පාඩමක් පටන් ගත්තේ ඔන්ලයින් තාම නේද? අපේ පන්තියේ ගොඩ නැගෙමින් තියෙන්නේ. ඔයාට පුළුවන් යාළුවන්ට කියන්න මචං මේව ඔන්ලයින් ක්ලාස් එක පටන් ගත්තා. ඒ බවත් යාළුවන්ට දැනුවත් කරන්න. අපිට ලොකු වැඩසටහනක් තියෙනවා. ඔයාව විභාගයට සූදානම් කරන්න. right බලන්න. නිෂ්පාදන සාධක සඳහා පවතින ඉල්ලුම හා සැපයුම අනුව නිෂ්පාදන සාධකවල මිල හා ප්‍රමාණය තීරණය කරන වෙළඳපොළ සාධක සේවා වෙළඳපොළ. සාධක සේවා වෙළඳපොළ. සාධක සේවා වෙළඳපොළේ ගැනුම්කරුවන් කුටුම්බාංශ. අපි අර කලින් ලයින් එක අන්ඩර්ලයින් කරේ නෑ නේද? ටක් ගාලා අන්ඩර්ලයින් කරා. අන්ඩර්ලයින් කරා. අන්ඩර්ලයින් කරන්න යා. හොඳයි. සාධක වෙළඳපොලේ ගැනුම්කරුවන් වන්නේ ව්‍යාපාරාංශය. අන්ඩර්ලයින් කරන්න. ගැනුම්කරුවන් ව්‍යාපාරාංශය.
ගැනුම්කරුවන් ව්‍යාපාරාංශය. හරි. විකුණුම්කරුවන් වන්නේ කුටුම්බාංශය. විකුණුම්කරුවන් වන්නේ කුටුම්බාංශය. විකුණුම්කරුවන් වන්නේ කුටුම්බාංශය. හරිද? හොඳයි. ලියන්න පුංචි පොයින්ට් එකක් නැත්නම් අර කලින් දුව වගේ තරුවක් නම් දැන් අපි තරුවක් දාලා ලියමු. ලියන්න කලින් දුව වගේ ලියන්න. නැත්නම් ඒකට මම ලිව්වේ එතනින් ලියාගෙන යමු. ලියන්න. සාධක සේවා වෙළඳපළ තුල සාධක සේවා වෙළඳපළ තුල සාධක සේවා වෙළඳපළ තුල සාධක සඳහා පවතින සාධක සඳහා පවතින ඉල්ලුම සාධක සඳහා පවතින ඉල්ලුම භාණ්ඩ හා සේවා මත රැඳුණු ඉල්ලුමකි. භාණ්ඩ හා සේවා මත රැඳුණු ඉල්ලුමකි. භාණ්ඩ හා සේවා මත රැඳුණු ඉල්ලුමකි. හරිද? එම නිසා සාධක සේවා වෙළඳපළ තුල පවතින ඉල්ලුම සාධක සේවා වෙළඳපළ තුල පවතින ඉල්ලුම වක්‍ර ඉල්ලුමක් හෙවත් ව්‍යුත්පන්න ඉල්ලුමක් වේ. වක්‍ර ඉල්ලුමක් හෙවත් ව්‍යුත්පන්න ඉල්ලුමක් වේ. වක්‍ර ඉල්ලුමක් හෙවත් ව්‍යුත්පන්න ඉල්ලුමක් වේ. හරි. දැන් බලන්න මේ කොටස. පාඩම් කරන්න ඉවර කරන්න. ඉවර කළා. හරිද? ඉවරද? මෙසේජ් එකක් පොඩි එකක්. හරි. හරි නේද? ඊළඟට ඉල්ලුම කියන්නේ කවුද? කවුද ඉල්ලුම කියලා කියන්නේ? ආණ්ඩ මෙන්න නිර්වචන. කවුද ඉල්ලුම කියලා කියන්නේ? ඉල්ලුම. හරි. ඉල්ලුම කියලා කියන්නේ දිවංගනා පොඩ්ඩක් මෙසේජ් එකක් දාන්න පුතා. හරි නේද? හරි. ඉල්ලුම කියන්නේ කවුද? හරි. ඉල්ලුම කියලා කියන්නේ යම් දෙන ලද අවස්ථාව. මේ නිර්වචනය මේ විදිහටම පාඩම් කරන්න ඕනේ.
ඉල්ලුම කියන නිර්වචනේ නැහැ. ඉස්කෝලේ මම හිතන්නේ මේ පාඩමක් පටන් ගන්න නැත්තේ සමහර විට. හරිද? මේක තමයි මේ දැන් 27 පන්ති වල මේ දවස්වල පටන් ගන්න මාතෘකාව. ඉල්ලුම. මෙයා පෙරලද යම් නිශ්චිත කාල පරිච්ඡේදයකට දෙන ලද කාල පරිච්ඡේදයක් තුල හරි දෙන ලද කාල පරිච්ඡේදයක් තුල දෙන ලද කාල පරිච්ඡේදයක් තුල අනිකුත් කරුණ නැත්නම් අනිකුත් ඉල්ලුම් තීරක අනිකුත් කරුණ නැත්නම් අනිකුත් ඉල්ලුම් තීරක අනිකුත් කරුණ අනිකුත් කරුණ කිව්වහම ඔයා දෙලිමක් ගන්න හිතන්නකො කඩේට යනවා කියලා. එතකොට දෙලිමක් ගන්න කඩේට ගියාම මිල හැර සලකා බලන තව සාධක තියෙනවා. මොනවා? පාට, ක්වොලිටිය, අමුද්‍රව්‍ය වල ගුණාත්මක බව, මැටීරියල්. එතකොට මේ වගේ දේවල් සලකා බලන්න. ඔයාගේ ආදායම මෙයා දෙන ලද කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කරුණු නොවෙනස්ව තිබියදී වෙනස් වෙන්නේ හරිද? සලකා බලන භාණ්ඩය හරිද? සම්බන්ධයෙන් විවිධ මිල ගණන් යටතේ මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණයක් අපි කියනවා ඉල්ලුම කියලා. හරි දැන් ගෙදර ඉන්න ගම පාඩම් කරමු. මොකක්ද ඉල්ලුම කියලා කියන්නේ? යම් දෙන ලද කාල පරිච්ඡේදයක් තුළ කියන්නේ අපි හිතනවා අපි කතා කරන්නේ යම් නිශ්චිත කාල පරිච්ඡේදයක්. හරිද? කොහොමද යම් නිශ්චිත කාල පරිච්ඡේදයක තමයි කතා මේ නිර්වචන. අනිකුත් කරුණු නොවෙනස්ව පවතිදී. අනිකුත් කරුණු වෙනස් වෙන්නේ සලකා බලන භාණ්ඩය හා සම්බන්ධයෙන් විවිධ මිල ගණන් මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණ අපි කියනවා කවුරු කියලාද? ඉල්ලුම කියලා. පුතේ මොකක්ද ඉල්ලුම කියන්නේ? හැමෝම බලන්න. මොකක්ද ඉල්ලුම කියන්නේ? යම් දෙන ලද කාල පරිච්ඡේදයක් තුළ අනිකුත් කරුණු නොවෙනස්ව තිබිය. සලකා බලන භාණ්ඩය හා සම්බන්ධයෙන් වෙළඳපළ විවිධ මිල ගණන් යටතේ නේ බලන්න. දැන් ඕක තේරෙනවා මරු. හරි? මෙන්න මිල. මෙන්න ප්‍රමාණය. ඉල්ලුම් ප්‍රමාණය කියන වඩා හොඳයි. QD quantity of demand කියන අර්ථය. හරි? මිල 0.5 10 15 20 කියලා ගමුකෝ. ඉල්ලුම් ප්‍රමාණය 5 10 15 20. අපි හිතමුකෝ ඉල්ලුම් ප්‍රමාණය ඒකක 100යි, ඒකක 80යි, ඒකක 60යි, 40යි, 20යි. එහෙනම් මිල වැඩි වෙනකොට ඉල්ලුම් ප්‍රමාණය අඩු වෙනවනේ. එහෙමනම් මේවා වෙළඳපළ පවතින විවිධ මිල ගණන් අපි මේ පොඩක් අයින් කළා. විවිධ මිල ගණන් යටතේ මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණ වර්ගයෝ. right? විවිධ ප්‍රමාණ අපි කියනවා කවුරු කියලාද? ඉල්ලුම කියලා කියනවා. එහෙනම් මෙයා මොකක්ද ඉල්ලුම කියන්නේ? ගෙදර ඉන්න ගමන් පාඩම් කරමු. මොකක්ද ඉල්ලුම කියන්නේ? යම් දෙන ලද කාල පරිච්ඡේදයක් තුලදී අනිකුත් කරුණු නොවෙනස්ව තිබිය. පැහැදිලිද?
හරි. අනිකුත් කරුණු නොවැක්සු තිබියදී. සලකා බලන භාණ්ඩය සම්බන්ධයෙන් විවිධ මිල ගණන් යටතේ මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණ අපි කියනවා කවුරු කියලාද? ඉල්ලුම කියලා. මොකක්ද ඉල්ලුම කියන්නේ? දැන් ගෙදරින් ගාම පාඩම් කරන්න දැන් ගෙදරින් ගාම කියන්න මට. මොකක්ද ඉල්ලුම කියන්නේ? යම් දෙන ලද කාල පරිච්ඡේදයක් තුල අනිකුත් කරුණු නොවෙනස්ව දී. හරිද? නොවෙනස් වෙදී සලකා බලන භාණ්ඩයේ සම්බන්ධයෙන් විවිධ මිල ගණන් යටතේ මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණ අපි කියනවා කවුරු කියලාද? ඉල්ලුම කියලා කියනවා. කාරණා පැහැදිලි නේද? පුතා මෙන්න මෙයාවත් පොඩ්ඩක් ඔතන ලියාගත්තොත් හොඳයි. ඔතනම ලියාගන්න. ඔයා පාඩම් කරනකොට ඕනි වෙයි. හරි? පාඩම් කරනකොට එයාව දකින්න ඕන. හරි? හොඳයි. දැන් ගෙදරින් එක මම පාඩම් කරමු. නෝට් එක බලන්න. දෙන ලද කාල පරිච්ඡේදයක් තුල අනිකුත් කරුණු නොවෙනස්ව තිබිය. කිසියම් භාණ්ඩයක් සඳහා පැවතිය හැක්කෝ භාණ්ඩයක් සඳහා පැවතිය හැකි විකල්ප මිල ගණන් යටතේ පාරිභෝගික නෙමෙයි බලන්න විකල්ප මිල ගණන් තේරුණාද? විකල්ප මිල ගණන් බලන්න විකල්ප මිල ගණන් යටතේ පාරිභෝගික විසින් මිලදී ගැනීමට සූදානම් විවිධ ප්‍රමාණ අපි කියන මොකක් කියලාද? ඉල්ලුම කියලා. රයිට්? අන්ලයින් කරන්නේ වාක්‍ය. අන්ලයින් කරා. රයිට්? මතක තියාගන්න අපි පුළුවන් තරම් අපි ඔන්ලයින් එකේ වැඩ කරනවා. දැන් ඒකටම අදාළව papers tube එකක් ඇවිල්ලා තිනවා ඔයාලට. එතකොට ඒ ප්‍රශ්න පත්‍ර විශේෂයෙන් MCQ එක වා තනියෙන් කරන්නේ. රචනා ප්‍රශ්න ටික මම සාකච්ඡා කරනවා. රචනා ප්‍රශ්න සාකච්ඡා කරන්නේ සිකුරාදා. රෑ 7ට 7 ඉඳලා 9 වෙනකම් ප්‍රශ්න සාකච්ඡා කරනවා. හොඳයි. දැන් මේ ඉල්ලුමක් ඇති වෙන්න බලපාන ප්‍රධාන සාධක දෙකයි. හොඳට ඉල්ලුමක් ඇති වෙන්න නම් බලපාන ප්‍රධාන හේතු දෙකයි. ඉල්ලුමක් ඇති වෙන්න නම් බලපාන ප්‍රධාන හේතු දෙකයි. එකක් තමයි උවමනාව හෙවත් කැමැත්තක් තියෙනවා. ඉල්ලුමක් ඇති වෙන්න හරිද? ඉල්ලුමක් ඇති වෙන්න පළවෙනි කාරණාව තමයි උවමනාව හෙවත් කැමැත්තක් තියෙනවා. උවමනාව. හරි? උවමනාව හෙවත් කැමැත්ත. දෙවෙනි කෙනා තමයි ඉල්ලුමක් ඇති වෙන්න තියෙන්න ඕනේ. ඊළඟ කාරණාව තමයි මිලදී ගන්න මුදල් තියෙනවා. සල්ලි තියෙනවා. ක්‍රය ශක්තිය කියලා කියන්නේ. ක්‍රය ශක්තියක් තියෙනවා. ක්‍රය ශක්තිය තියෙනවා. එහෙනම් මේ දෙන්න ඇති වුණාම තමයි ඉල්ලුමක් ඇති. දැන් නිකන් හිතන්න. නේද? නිකන් හිතන්න. ඔයා වෙළඳපළට යනවා භාණ්ඩයක් ගන්න. අපි හිතමුකෝ ජංගම දුරකථනයක් ගන්න කියන්නේ. ෆෝන් එකක්. Apple අලුත්ම ෆෝන් එක ගන්න කියන්නේ. උවමනාවක් තියෙනවා. උවමනාවක් තියෙනවා. ගන්න කැමැත්තක් තියෙනවා. සල්ලි නැත්තම් ඉල්ලුමක් ඇති වෙනවා. සල්ලි නැත්තම් ඉල්ලුමක් ඇති වෙන්නේ. සල්ලි නැත්තම් ඉල්ලුමක් ඇති වෙන්නේ. නේද? එහෙනම් ඉල්ලුමක් ඇති වෙන්න බලපාන ප්‍රධාන සාධක දෙක එකක් මොකද්ද? උවමනාව දෙවෙනි කෙනා ක්‍රය ශක්තියක් තියෙනවා. ඒත් ඉල්ලුම සඵල වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා ඕන තරම් ඉස්කෝලේ ගිහලා ගෙදර එනකොට මෙන්න මේ වැඩේ කරලා ඇති. ඒ තමයි
ඔයා ළඟ සල්ලිත් තියෙනවා. උවමනාවත් හොඳටම තියෙනවා. හැබැයි ළමයි ගෙදර එනකොට කිසියම් භාණ්ඩයක් ගන්න නැතුව ගෙදර ඇවිල්ලා ඇති. එහෙම වෙලා තියෙනවද? පොඩක් කල්පනා කරන්න. නේද? ඔයා ළමයි නේද gift එකක් ගන්න උවමනාවක් තියෙනවා. මෙතනෝනේ කිය දවස්වල කියන උවමනාවක් තියෙනවා. සල්ලිත් තියෙනවා. හැබැයි බස් එකේ නැගලා තියෙන කම්මැලිකමට ගෙදර එන්න ඇති. ක්ලාස් එක කියලා හිතන්නකෝ. මේ ඔන්ලයින් පන්තිය කියලා හිතන්නකෝ. උවමනාවක් තියෙනවා. ඒ බව මම මුලින් දැක්කනේ. නේද? මෙසේජ් එකක් දාලා පෝල් එකක් දාලා සර් ටියුට් එක කොහෙන්ද ගන්නේ? ටියුට් එක මට ගන්න පුළුවන්ද නේ? මතකද? උවමනාව හොඳටම තියෙනවා. ක්‍රේශක්තියක් තියෙනවා. උදළුත් තියෙනවා. හැබැයි ඔයාට මේ භාණ්ඩය නැත්නම් මේ සේවාව ඉල්ලුමක් ඇති වුණාට මදි. එය සඵල ඉල්ලුමක් වෙනවා. සඵල ඉල්ලුම. මොකක්ද සඵල ඉල්ලුමක් කියන්නේ? පුතේ සඵල ඉල්ලුමක් කියන්නේ ඔයා මිලදී ගන්න ඔයාලට සැලැස්මක් තියෙන්නත් ඕන. සැලැස්ම. මේ බලන්න. වමනාවක් තිබ්බා, මුදලුත් තිබ්බා, ක්‍රේශක්තියක් තිබ්බා, සැලැස්මක් තිබ්බා. ගන්න සැලැස්ම. නේද? අද Zoom පැකේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න. පැකේජ් එක දාගත්තා. මේ ක්‍රේශක්තිය තිබ්බා. ඒ වගේ මොකක්ද? සැලැස්මකුත් තියෙනවා. එනම් ඉල්ලුම සඵල වෙන්න මිලදී ගැනීමේ සැලැස්මක් තියෙන්නත් ඕන. මිලදී ගැනීමේ සැලැස්මක් තියෙන්නත්. සැලැස්මක් තියෙන්නත්. ඒතොර මේ තුන් දෙනාම එකතු වුණොත් තමයි ඒක මොකක් වෙන්නේ? සඵල ඉල්ලුමක්. මොන ඉල්ලුමක් වෙන්නේද? සඵල ඉල්ලුම. සඵල ඉල්ලුමක් වෙන්නේ. සඵල ඉල්ලුමක් වෙන්නේ මේ තුන් දෙනාම එකතු වුණොත්. හරිද? මේ තුන් දෙනාම එකතු වුණොත් තමයි ඒ මොන ඉල්ලුමක් වෙන්නේ? සඵල ඉල්ලුමක් වෙන්නේ. ඉල්ලුමක් ඇති වෙන්න නම් ඕනි සාධක දෙකක්. එකක් තමයි වමනාව සහ ක්‍රේෂ. ඒත් එක්කම ඒට මිලදී ගන්න සැලැස්මකුත් තිබ්බනම් අන්න අපි ආයෙත් කියනවා මොන ඉල්ලුමක් කියලා. ඉල්ලුම සඵල වෙනවා. ඉල්ලුම සඵල වෙනවා. එන මොකද? සඵල ඉල්ලුම මිලදී ගැනීමට ඇති කැමැත්ත, මිලදී ගැනීමට ඇති හැකියාව. හැකියාව කියන්නේ පුතා ක්‍රේෂක්. ඕන ලියා ගන්න. ඕන ලියා ගන්න. ඕන ලියා ගන්න ක්‍රේෂක්ති. හරි? යන කරුණු දෙකම ඒකාබද්ධ වී සැලසුම් කරනු ලබන ඉල්ලුම සඵල ඉල්ලුම වේ. සඵල ඉල්ලුම අන්ලයින් කරාට සඵල ඉල්ලුම වේ. සඵල ඉල්ලුම වේ. හරිද? සඵල ඉල්ලුම වේ. එනම් පහළ දීලා තියෙනවා බලන්න. සඵල ඉල්ලුමක් ඇතිවීමට ඇතිවිය යුතු කොන්දේසි. දාන්න පුංචි තරුවක්. දාන්න පුංචි තරුවක්. උවමනාව වරහන් තුල යන්න කැමැත්ත. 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 ක්‍රේශක්තිය වරහන් තුල යන මිලදී ගැනීමට ඇති හැකියාව. මිලදී ගැනීමට ඇති හැකියාව. මිලදී ගැනීමට ඇති හැකියාව. මිලදී ගැනීමට ඇති හැකියාව. හරි. මිලදී ගැනීමට සැලසුමක් පැවතීම. right. දැන් ඉල්ලුම සඵල ඉල්ලුමක් ඇතිවීමට හේතු. ටක් ගාලා බලන්න පාඩම් කරලා. ඉවරද?
හරිද? ඔන්න දැන් අද අපි මේ වෙනකොට කතා කරා ඉල්ලුම නිර්වචනය වෙනකම් කතා කරා. තව අද දවසේ කතා කරමු අපි මේ පෞද්ගලික ඉල්ලුම සහ වෙළඳපොළ ඉල්ලුම කියන්නේ කවුද? මොකක්ද දැන් කතා කරන්න යන මාතෘකාව? පෞද්ගලික ඉල්ලුම සහ වෙළඳපොළ ඉල්ලුම. මේ බලන්න. මේ තියෙන්නේ ලංකාව කියලා හිතන්න. ලංකාව. දැන් මේකේ ඉන්නවා පුද්ගලයෙක් අපි ආව හිතමුකෝ අනුර කියලා. අනුර. හරි. මෙයා වෙළඳපොළ එක්ගැනුම් කරුවෙක් විතරයි. වෙළඳපොළ තුල එක්ගැනුම් කරුවෙක් එක්කෙනෙක් විතරයි නම. එක්කෙනෙක් විතරයි. එතකොට මේ වෙළඳපොළ තුල හරිද? යම් නිශ්චිත කාල පරිච්ඡේදයකදී වෙළඳපොළ තුල සිටින එක්ගැනුම් කරුවෙක් සලකා බලන නේද? සලකා බලන භාණ්ඩයේ සඳහා පැවතිය හැකි විකල්ප මිල ගණන්ය. මිලදී ගැනීමට අපේක්ෂා කරන ප්‍රමාණය අපි කියනවා පෞද්ගලික ඉල්ලුම කියලා. උතේ පෞද්ගලික ඉල්ලුම කියලා කියන්නේ වෙළඳපොළ තුල සිටින එක්ගැනුම් කරුවෙකු විසින් විවිධ මිල ගණන් යටතේ මිලදී ගැනීමට සූදානම් ප්‍රමාණය. අපි කියනවා මොන ඉල්ලුම කියලාද? පෞද්ගලික ඉල්ලුම. අන්ලයින් කරන්නේ වාක්‍ය. අන්ලයින් කරන්නේ වාක්‍ය. හරි. ඊළඟ මොකක්ද වෙළඳපොළ ඉල්ලුම කියලා? වෙළඳපොළ ඉල්ලුම කියලා කියන්නේ වෙළඳපොළ තුල සිටින සියලුම ගැනුම් කරුවන් ඉල්ලුම. සියලුම ගැනුම් කරුවන් ඉල්ලුම. හරිද? බලන්න. නිශ්චිත කාලයක් තුල වෙළඳපොළේ සිටින සියලුම ගැනුම් කරුවන් විසින් අන්ලයින් කරන්න සියලුම ගැනුම් කරුවන් විසින් සලකා බලන භාණ්ඩයේ සඳහා පැවතිය හැකි විකල්ප මිල ගණන් යටතේ අපේක්ෂා කරන විවිධ ප්‍රමාණය අපි කියන මොකක්ද කියලා ප්‍රමාණවල එකතුව වෙළඳපොළ ඉල්ලුම. ලියන්න පුංචි තාරකාවක් දාලා රතු පෑනෙන් එතන ලියමු. ලියන්න පුංචි තරුවක් දාලා රතු පෑනෙන් ලියන්න පෞද්ගලික ඉල්ලුම් වල එකතුව පෞද්ගලික ඉල්ලුම් වල එකතුව වෙළඳපොළ ඉල්ලුම වේ. පෞද්ගලික ඉල්ලුම් වල එකතුව වෙළඳපොළ ඉල්ලුම වේ. පෞද්ගලික ඉල්ලුම් වල එකතුව වෙළඳපොළ ඉල්ලුම වේ. හරි නේද? අනුරගේ, රනිල්ගේ, මහින්දගේ, නාමල්ගේ තමයි මේ ඉල්ලුම් වල එකතුව තමයි මොන ඉල්ලුම කියන්නේ? වෙළඳපොළ ඉල්ලුම කියලා කියන්නේ. හරි නේද? බලන්න මේ පිටුව කියව ගන්න.
හරි. දැන් මම ඔයාලට වගුවක් දීලා තියෙනවානේ. මොකක්ද ඒ වගුව? මම වගුව බෝඩ් එක ගන්න ඔයාලට තියනවා. මිල බිංදුව 150 රුපියල 1.50 රුපියල් 2 2.50 රුපියල් 3. ඒ කියන ගැනුම්කරුවාගේ ඉල්ලුම බලන්න 12 10 8 6 4 2 බිංදුව. B කියන ගැනුම්කරුවාගේ ඉල්ලුම මොකක්ද? 7 6 5 4 3 2 1. එනම් වෙළඳපළ ඉල්ලුම් අවස්ථාවන් කිව්වහම A කියන තැනත්තාගේ සහ B කියන තැනත්තා තමයි පෞද්ගලික ඉල්ලුම්. වෙළඳපළ ඉල්ලුම කියන්නේ මොකක්ද? A ගේ සහ B ගේ ඉල්ලුම් වල එකතුව. මම එක තැනක් උදාහරණයක් විදිහට කියන්නම්. මිල බිඳුවේදී A කියන තැනත්තාගේ ඒකක ප්‍රමාණය 12යි. B කියන තැනත්තාගේ ඒකක ප්‍රමාණය 7යි. එතකොට 12යි 7යි 19යි. නේද? 19. 19. දෙවෙනි අවස්ථාව මොකක්ද? 10 සහ 16 කියන්නේ. sorry 10 සහ 6 16යි. නේද? 8 සහ 5 කියන 13යි. 6 සහ 4 10යි. 4යි 3යි 7යි. 2යි 2යි 4යි. ඊළඟ අවස්ථාව. බිංදුවයි 1යි කියලා කියන්නේ 1යි. අන්න අපි දැන් වෙළඳපළ ඉල්ලුම් අවස්ථාවන් ටික හරි. දැන් ඉතාමත් වැදගත් ඈ. ඉතාමත් වැදගත්. මම ඔයාලට කියලා දෙන්න හදන්නේ සමීකරණ හදන විදිය. ආගෙන ඉන්න. පුතේ අපේ ආදර්ශ ඉල්ලුම් සමීකරණය තමයි QD සමානයි A ඍණ BD. A ඍණ BD. මොකද්ද ආදර්ශ ඉල්ලුම් සමීකරණය? ගෙදර ඉන්න ගමන් කියන්නේ QD සමානයි A ඍණ BD. මොකද්ද ආදර්ශ ඉල්ලුම් සමීකරණය කියන්නේ? ගෙදර ඉන්න ගමන් QD සමානයි A ඍණ BD. හරි. QD සමානයි A ඍණ BD. හරි. A ඍණ BD. හරි. QD කියන්නේ මොකක්ද? හරි. QD කියලා කියන්නේ සලකා බලන භාණ්ඩයේ ඉල්ලුම් ප්‍රමාණය. සලකා බලන භාණ්ඩයේ ඉල්ලුම් ප්‍රමාණය. ඉල්ලුම් ප්‍රමාණය. හරි. ළමයි සලකා බලන භාණ්ඩයේ ඉල්ලුම් ප්‍රමාණය තමයි QD කියලා. B sorry A කියන්නේ B නෙමෙයි A කියන්නේ අන්තක්ඛණ්ඩ. අන්තක්ඛණ්ඩය කියන්නේ මිල බිඳුවේදී ප්‍රමාණය. මිල ශුන්‍යයේදී ප්‍රමාණය. මිල බිඳුවේදී ප්‍රමාණය. හරි. ඒ කියන්නේ මොකද්ද? මිල බිඳුවේදී ප්‍රමාණය. B කියන්නේ B කියන්නේ බෑවුම. B කියන්නේ බෑවුම. හරිද? බෑවුම ගණනය කරන B සමානයි. ප්‍රමාණ වෙනස බෙදීම. මිල වෙනස. ගානක් හදන්නේ නැහැ. ප්‍රමාණ වෙනස බෙදීම මිල වෙනස. P කියන්නේ සලකා බලන භාණ්ඩයේ මිල. සලකා බලන භාණ්ඩයේ මිල. හරිද? ඔක තමයි අපේ ආදර්ශ ඉල්ලුම් සමීකරණය. මොකක්ද ආදර්ශ ඉල්ලුම් සමීකරණය? ගෙදර ඉන්න ගමන් පාඩම්ට මොකක්ද? QD සමානයි A ඍණ BP. මොකක්ද ආදර්ශ ඉල්ලුම් සමීකරණය? QD සමානයි A ඍණ BP. මොකද QD සමානයි A ඍණ BP. මතකද? QD සමානයි A ඍණ BP. එතකොට QD කියන්නේ මොකක්ද? සලකා බලන භාණ්ඩයේ ඉල්ලුම් ප්‍රමාණය. A කියන්නේ කවුද? අන්තක්ඛණ්ඩය. අන්තක්ඛණ්ඩය කියන්නේ මිල ශුන්‍යයේදී ඉල්ලුම් ප්‍රමාණය. B කියන්නේ කවුද? බෑවුම කියන්නේ මොකද්ද? ඈ ඩෙල්ටා QD බෙදීම ඩෙල්ටා P. P කියන්නේ
සලකා බලන භාණ්ඩයේ මිල සලකා බලන භාණ්ඩයේ මිල. පැහැදිලිනේ? right. දැන් අහන්න ඒ කියන තැනත්තාගේ ඉල්ලුම් සමීකරණය හදන්නයි දැන් හදන්නේ. හරි. ඒ කියන තැනත්තාගේ ඉල්ලුම් සමීකරණය. ගෙදර ඉන්න ගමන් කියන්නකෝ ආදර්ශ ඉල්ලුම් සමීකරණය මොකක්ද? ආදර්ශ ඉල්ලුම් සමීකරණය QD සමානයි A ඍණ BP. නේද? QD සමානයි A ඍණ BP. බලන්න. QD සමානයි A ඍණ BP. A ඍණ BP. දැන් මේ හදන්නේ A කියන තැනත්තාගේ. හරි? මුලින්ම අපි කරන්නේ බෑවුම හදන එක. මොකක් හදන එකද? බෑවුම හදන එක. අපි නේද? මම කොටස් තුනකට අගේ දීලා තියෙනවා. හරිද? මුලින්ම බෑවුම හදන්නේ බෑවුම. B හදන්නේ කොහොමද? ප්‍රමාණ වෙනස බෙදීම මිල වෙනස. ප්‍රමාණ වෙනස බෙදීම මිල වෙනස. හරිද? ප්‍රමාණ වෙනස බෙදීම මිල වෙනස. හරි. දැන් බලන්න මිල කීය ගානක් වෙනස් වෙලා තියෙන්නේ? බිංදුවේ ඉඳලා 150 දක්වා වැඩි. ඒතර මිල වැඩි වෙලා තියෙන්නේ 150. 150. හරි. 150. ප්‍රමාණය අඩු වෙලා තියෙන්නේ කීයකින්? 12 ඉඳලා 10 දක්වා අඩු වෙලා. දෙකකින් අඩු වෙලා තියෙන්නේ. දෙකකින් අඩු වෙලා. එතකොට උත්තරේ සුළු කරගත්තා නම් ඍණ දෙක බෙදීම 0.5 කියලා කියන්නේ ඍණ 4යි. ඍණ 4. මුලින්ම හදන්නේ කාවද? බෑවුම. මුලින්ම හදන්නේ බෑවුම. එහෙනම් මෙයා මෙතෙන්ට ආදේශ කරගන්න. බලන්න. ඒ ඍණ 4. හරි. ඊට පස්සේ අපි මෙන්න මෙයාව හොයන්න. මෙන්න මේ A කියන අගය හොයන්න. A කියන අගය හොයන්න නම් අපි කරන්න ඕනේ කිසියම් මිලක් සහ ප්‍රමාණයක් අරගෙන මිලට සහ ප්‍රමාණයට ආදේශ කරා. O level ගණිතේ. දැන් මම මෙතන මිල බිඳුව කියලා ගත්තොත් මට ප්‍රමාණය ගන්න වෙන්නේ 12. කිසියම් මිලක් ගත්තද ඊට අනුයාත ප්‍රමාණය ගන්න. මම මිල බිඳුවයි කියලා ගත්තොත් ප්‍රමාණය ගන්න වෙන්නේ 12. දැකද? එහෙනම් අතරවරක් බිඳුව අගයක් නැහැ බිඳුවයි. එහෙනම් A සමානයි 12. හරි මේ කතාව. අපිට කියන්න පුළුවන් එම නිසා QD A කියන සමීකරණ. ඒ කියන්නේ ඉල්ලුම් කරු නේද? අපි දන්නවනේ. A ගේ ඉල්ලුමනේ මේ හදන්නේ. එහෙනම් කොහොමද? 12 රින 4යි P. 12 රින 4යි. හොඳයි. ගාන හදන්න බලන්න තනි. බෝඩ් එකේ තියෙනවා. පුතේ ගාන හදලා ඉවර නම් අනිවාර්යෙන් මෙසේජ් එකක් දාන්න. අනිවාර්යෙන් පණිවිඩයක් දාන්න ඕනේ. හරි. දැන් අපි B කියලා කෙනාගේ සමීකරණය හදමු. B කියලා කෙනාගේ. දැන් ලියාගත්තා වගේම මේවා නැවත ගෙදරදී බලන්න ඕනේ. හරිද පුතා? තමයි. හරිද? තේරුණාද? ගෙදරදී මේවා නැවත බලන්න ඕනේ ඈ. හරිද? අනිවාර්යෙන් අද ක්ලාස් එක ඉවර වෙච්ච ගමන් ඔයා මේ වැඩේ කරන බවට මට මොකක් කරන්න ඕනද? මේ ටික ෆොටෝස් දාලා එවන්න ඕනේ. අනේ එතකොට D කියන කාරණාවේදී අපි ආදර්ශ ඉල්ලුම් සමීකරණය කියන්නේ QD සමානයි A ඍණ BP. QD සමානයි අපි B කියන තැනත්තාගෙන් ගන්නද A ඍණ BP. A ඍණ BP. හරි.
අත ඒ වගේම මෙතනත් අර P ව ගණනය කරන්න. කොහොමද? P සමානයි ඩෙල්ටා QD බෙදීම ඩෙල්ටා P. අපි දන්න සූත්‍රය. මේ අපි දන්න සූත්‍රය. බෑවම ගණනය කරන්න කොහොමද? ප්‍රමාණ වෙනස බෙදීම මිල වෙනස. ප්‍රමාණ වෙනස බෙදීම මිල වෙනසනේ. දැන් එතන බලන්න මිල අපි මෙහෙම ගමුකෝ. බිඳුවේ ඉඳලා 150 දක්වා වැඩි. බිඳුවේ ඉඳලා 150 දක්වා වැඩි. එතන P මොකද වෙලා තියෙන්නේ? 7 ඉඳලා 6 දක්වා එකකින් අඩු වෙලා තියෙනවා. එකකින් අඩු වෙලානේ. එකකින් අඩු වෙලා. ඒ උත්තරේ -2යි. ඊට එන්න ගමන් මේවා සුරු කරලා බලන්න. මම මේ හදපු ගණන් හරියද? ඔයා හදපු ගණන් හරියද? හරිද? එතකොට මෙන්න ළමයි. ඒරින දෙකයි නේද? ඔයා කිසියම් මිලක් තෝරා ගන්නද? මම මිල බිඳුව කියලා තෝරගන්නම්. කිසියම් මිලක් තෝරා ගත්තේද? ඊට අනුයාත ප්‍රමාණය ගන්න. කිසියම් මිලක් තෝරාගන්න. වය ගන්නකො මිල රුපියල ගත්තා කියලා ප්‍රමාණය ගන්න ඕනේ 5යි. කිසියම් මිලක් තෝරාගත්තද ඊට අනුයාත ප්‍රමාණය ගන්න. මම මිල බිඳුව නම් තෝරාගත්තේ මිල ගන්න ඕනේ කියලා. ප්‍රමාණය ගන්න ඕනේ 7යි. ඔන්න. දැක්කද? එහෙනම් මේ බලන්න. මෙතන දෙවරක් බිඳුවයි. එහෙනම් A සමානයි 7යි. හරි. එම නිසා QD B සමානයි කොහොමද? 4 2යි 4 2යි. ඔන්න ඉන්නවා B කියන තැනත්තාගේ ඉල්ලුම් සමීකරණය. හරි. B කියන තැනත්තාගේ ඉල්ලුම් සමීකරණය. දැන් ගෙදර ඉන්න ගමන් පුතා මේ ගණන් හදන්න ඕනේ. ඉවර නම් ටක් ගාලා මෙසේජ් එකක් දාන්න. ඊළඟට බලන්න වෙළඳපළ. අපි වෙළඳපළ එකක් හදමු. මට කලින් හදන්න පටන් ගන්න මොකද්ද? ආදර්ශ ඉල්ලුම් සමීකරණ. QD සමානයි A ඍණ BP. නේද? QD සමානයි A ඍණ BP. මෙන්න මම යාව වෙළඳපළ නිසා මාකට් කියලා ගන්න. මාකට්. M සමානයි කොහොමද? A ඍණ BP නේ. මෙතරත් අර වගේම තමයි මුලින්ම හදන්නේ අපි බෑවුම්. මුලින්ම හදන්නේ බෑවුම්. එතකොට මේ පිළිවෙලට ලියාගෙන යන්න එපා. මුලින්ම බෑවුම හදලා තමයි මැද ටික ෆිල් වෙන්නේ. තේරුණා? බෑවුම. බලන්න. කොහොමද? ඩෙල්ටා QD බෙදීම ඩෙල්ටා P. මට කියන්න මිල වෙනස කියන්නේ. මිල වෙනස බිඳුවේ ඉඳලා ශතපනකින් වැඩි ගන්න. මිල වෙනස 750යි මේ ගාන ගන්න. ප්‍රමාණ වෙනස 19 ඉඳලා 16 දක්වා 3යි. උත්තරේද අඩු වෙලානේ මෙතන ඍණ 6යි. ඍණ 6යි. හරිද? දැන් පුළුවන් මේ අංගය මෙතෙන්ට ආදේශ කරගන්න මෙන්න. ඒ ඍණ 6යි. මම ඒව හොයාගන්න ඕන නිසා මිල බිඳුවයි කියලා ආදේශ කරගන්න. මිල බිඳුවයි කියලා ආදේශ කරගත්තොත් ප්‍රමාණය ගන්න වෙන්නේ 19යි. නේද? ඔයා මෙතන මිල 150යි කියලා ආදේශ කරගත්තොත් ප්‍රමාණය 16. කිසියම් මිලක් තෝරගත්තේද ඊට අනුයාත ප්‍රමාණය ආදේශ කරගන්න. එහෙනම් A සමානයි 19. හරි. එම නිසා QD M සමානයි 19 ඍණ 6යි P. ගානද ඉවරයි නම් මෙසේජ් එකක් දාන්න ඉක්මන් කරමු. අපිට මෙහෙම කරන්නත් පුළුවන්. අපි ඉගෙන ගත්ත දේ තමයි මෙන්න මේක. මොකක්ද? පෞද්ගලික ඉල්ලුම් වල එකතුව. පෞද්ගලික ඉල්ලුම් වල එකතුව වෙළඳපළ ඉල්ලුම වෙනවා. හරිද?
පෞද්ගලික ඉල්ලුම් වල එකතුව වෙළඳපළ ඉල්ලුම වෙනවා කියලා මම ඔයාලට කියලා දුන්නා නේද? දැන් මේ බලන්න. අපි දන්න දේ අපි ගණනය කරපු අගේ තමයි QDA අරගෙන කියලා බලන්න කියලා ගන්න. 12 රින 4යි P නේද? B කියන කෙනා QD B සමාන නේ 4 රින 2යි P නේද? එතකොට මේ දෙන්නාගේම එකතුව බලන්න 7යි 12යි 19 6යි 2යි sorry 4යි 2යි 6යි P අපි මෙයාද QD M කියලා නේද? එහෙමනම් අපිට පුළුවන් වෙළඳපළ ඉල්ලුම් සමීකරණය ගන්න පෞද්ගලික ඉල්ලුම් සමීකරණ මොනවා කරද සිරස්වතට එකතු කරලා පුළුවන්. එහෙනම් මෙයාව ලියන්නක් ගන්න. මෙයාව ලියන්න. හරි. එතන පහලින් රතු පෑනෙන් ලියන්න මෙන්න මේක. ඔය තියෙන නේද පහල තියෙනවා සවිත් රාජපක්ෂ ඉකොනොමික්ස් ඒවා වැඩක් නැහැ ටිපෙක්ස් කරලා ලියන්න. ලියන්න. පෞද්ගලික ඉල්ලුම් වක්‍ර පෞද්ගලික ඉල්ලුම් සමීකරණ එකතු කිරීම මගින් වෙළඳපළ ඉල්ලුම් සමීකරණය ලබාගත හැකිය. හරිද පුතා? හරිද? හොඳයි. එහෙනම් දැන් අද අපි ඉල්ලුම කියන මාතෘකාව පටන් ගත්තා. ඉල්ලුම කියන මාතෘකාව පටන් අරගෙන යම් තාක් දුරට අපි පෞද්ගලික ඉල්ලුම සහ වෙළඳපළ ඉල්ලුම කියන තැනට වෙනකන් ආවා. අපි නැවත ලබන සතියේ මේ වෙලාවට හම්බෙමු. වෙලාවට වැඩ ටික ආරම්භ කරමු පටන් ගමු. අද පන්තිය ගැන ඔයාට දැනෙන දේ මෙසේජ් එකක් මට එවන්න. ඔයා අද වැඩ කරපු බව පෙන්නන්න ඔයා අදාළ දේවල් ටික ෆොටෝස් ගහලා මට එවන්න. මට ඒක බලන්න ඕනේ. එහෙනම් අදට අපි අපේ වැඩ කොටස සමාප්ත කරමු. අදට ප්‍රමාණවත්. එහෙනම් ආයුබෝවන්. ඔන්ලයින් පන්තිය ගැන යාළුවන්ව දැනුවත් කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.